සුබ දවසක් අලුතෙන් රිලීස් වුණා ජෙනුවින් ප්ලැට්ෆෝම් එකක්. මේ ජෙනුවින් ප්ලැට්ෆෝම් එක හරහා අපිට ෂෙයා කරන්න පුළුවන් වීඩියෝස්. ඔයා ෂෙයා කරන වීඩියෝස් බලන වාරයක් පාසා ඔයාට ජෙනුවින් විදිහේ ගෙවීමක් මේ වෙබ්සයිට් එක හරහා කරනවා. රයිසන් එක ඔයාගේ වීඩියෝ එක මේකට අප්ලෝඩ් කරන වීඩියෝ එක 19000ක් බැලුවොත් earning එක ඩොලර් 619යි. ඔයා ෂෙයා කරන වීඩියෝ එක 49000ක් බැලුවොත් earning එක ඩොලර් 1512යි. ඒ වගේම ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මිනිමම් පේ අවුට් එක ඩොලර් 10යි. පේ අවුට් මෙතඩ් එක PayPal, Visa, Mastercard, wire transfer. ලෝකේ ඕනම තැනක ඉන්න කෙනෙකුට මේ ප්ලැට්ෆෝම් එකකම වැඩ කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට ගියාට පස්සේ අයිඩෙන්ටිෆයි වෙයි ඔයාගේ වීඩියෝ එක 1000ක් බැලුවොත් එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එක හරහා ප්ලේ වෙන ඇඩ් එක 1000ක් ක්ලික් කළොත් approximate income එක ඩොලර් 10යි. ඒ වගේම ඇඩිෂනලි ඔයාට පේනවා ඇති මේකේ රෙෆරල් ඉන්කම් එක 0.02යි ඩොලර්ස් එක රෙෆරල් එකට. ඒ වගේම ඔයාට මෙතනදී අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙයි මේ කට්ටිය සබ්ස්ක්‍රයිබර්ස්ලට වෙනම ගෙවනවා නම් ජෙනුවින් විදිහේ ප්ලැට්ෆෝම් එකක් නම් ඇයි තවත් බලන් ඉන්නේ? අපි යන් ජෙනුවින් විදිහට වැඩ කරන්න පුළුවන් ජෙනුවින් විදිහේ earning එකක් ගන්න පුළුවන්. මොකද්ද මේ ප්ලැට්ෆෝම් එක? අපි කතා කරමු. ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන Black Friday offer එක මේ මාසේ 26 වෙනිදා එහෙම නැත්නම් 25 වෙනිදා වෙනකන් යනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා discount link එක. කැමති නම් ඔයාලට පුළුවන් මේ දවස් 4 ඇතුළතදී discount price එකට මෙන්න මේ master courses එකක් join වෙන්න. ස්පෙෂලි ඒකේ විදිහට මතක් කරන ගමන් මේ වගේ genuine විදිහේ earning එකක් ගන්න තියෙන platform එක මොකද්ද? හරි. platform එක මම කියන්නම්. platform එක කියන්නේ ඉස්සරින් ඔයා ගිහිල්ලා YouTube එකේ ගිහිල්ලා කැමති එකක් සර්ච් කරන්න. මම කියන්නේ නෑ මම මෙතනදී සර්ච් කරනවා funny cat කියලා. ඔයාලට කැමති එකක් මේක ඇතුලේ සර්ච් කරන්න පුළුවන් no issue. කැමති එකක් සර්ච් කරා කැමති වීඩියෝ එකක් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. කැමති වීඩියෝ එකක් සිලෙක්ට් කරගත්තා ඔයා තෝරගත්ත වීඩියෝ එක අරන් එන්න මේ වගේ වෙබ්සයිට් එකකට. මොකදයි මේ වගේ වෙබ්සයිට් එකකට එන්නේ? ඔයා තෝරගත්ත වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න මේ වගේ වෙබ්සයිට් එක කරා. එහෙම නැත්නම් save from.net කියන වෙබ්සයිට් එක කරා YouTube එකේ තියෙන වීඩියෝස් ඕන එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. පළවෙනි ප්ලැට්ෆෝම් එක YouTube එක, දෙවෙනි ප්ලැට්ෆෝම් එක TikTok එක. TikTok එක කැමති එකක් සර්ච් කරන්න. කැමති දේ සර්ච් කරනවා වගේම අපි සර්ච් කරා මේ විදිහට සර්ච් කරපුවම පස්සේ පළවෙනි රිසල්ට් එක, පළවෙනි ප්‍රොෆයිල් එක මේක. ප්‍රොෆයිල් එක මේක වුණාට පස්සේ මේ ප්‍රොෆයිල් එකට එනවා. ප්‍රොෆයිල් එකට ඇවිල්ලා මම මේකේ ෂෝට් කරනවා. මේකේ views වැඩි එකකින් ඉඳන් views අඩු එකට. මෙන්න මේ විදිහට views වැඩි එකකින් ඉඳන් අඩු එකට ෆිල්ටර් කරගත්තේ මේ වෙද්දි මම හිතනවා දන්න ඇති ඊයේ වීඩියෝ එක බැලුවා නම් ගියා Google එකට ගියා සර්ච් කරන්න short for TikTok කියලා සර්ච් කරාට පස්සේ ඔයාට ඒ එක්ස්ටෙන්ෂන් එකක්. ඒ එක්ස්ටෙන්ෂන් එක true තමයි. මේ තමයි ඒ එක්ස්ටෙන්ෂන් එක. ඒ එක්ස්ටෙන්ෂන් එක true තමයි. මම views වැඩි එකකින් ඉඳන් views අඩු එකට මේ විදිහට ෆිල්ටර් කරගත්තේ. ඔයාට ඕනේ නම් YouTube එකේ තියෙන වීඩියෝස් යූස් කරන්න පුළුවන්. ඔයාට ඕනේ නම් ඔයාට TikTok එකේ තියෙන වීඩියෝස් යූස් කරන්න පුළුවන්. හරි. ඔයා පළවෙනි වීඩියෝ එක views වැඩිම වීඩියෝ එක මම මෙන්න මේක උඩ එහෙම නැත්නම් මම මේක ඕපන් කරගන්නවා. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේක ඕපන් කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා link එක. මෙන්න මෙතන තියෙනවා link එක. මම link එක copy කරගත්තා. TikTok එකේ videos download කරගන්න මේ වගේ platform තියෙනවා. මම SS stick කියන එක use කරනවා. TikTok එකේ තියෙන මේ videos එක download කරගන්න. video එක download කරගන්න පොඩ්ඩක් without watermark කියන option එක ඇතුලේ download කරගන්න. මම මෙතනින් without watermark කියන option එක ඇතුලේ මම මෙන්න මේ TikTok එකේ මේ videos එක download කරගන්නවා. TikTok එකේ මෙන්න මේ videos එක මේ විදිහට download කරගත්තට පස්සේ ඊළඟට එන්නේ Canva එකට. Canva එකේ මම search කරනවා YouTube videos template. YouTube video template කියලා search කරාට පස්සේ ඔයාලට පේනවා ඇති ලොකු template ප්‍රමාණයක් ඇවිල්ලා තිනවා. මම මේකේ blank template එක මම මෙතනට ගන්නවා. එහෙම නැත්නම් blank template එක අරගෙන මෙතනින් download කරගත්ත වීඩියෝ එක මම මේකට මෙන්න මෙතනින් upload කරනවා. මෙතනින් එක Canva එකට upload කරගෙන මෙන්න මෙතන තියෙන වීඩියෝ එක. මේ වීඩියෝ එක මම set කරගන්නවා මේ platform එහෙම නැත්නම් මෙන්න මේ template එකට. හරියට template එකේ මෙන්න මේ විදිහට මැදට අරන් මම background color එක මට ඕන විදිහට change කරනවා. එහෙම නැත්නම් මේකට set වෙන්න මම background color එක එහෙම නැත්නම් set කරලා මෙන්න මෙතන share කියන option එක ඇතුලේ මෙන්න මෙතන download කියන option එක ඇතුලේ MP4 වීඩියෝ එකක් විදිහට මම මේක download කරගන්නවා. මෙතනින් මේක download කරගත්තට පස්සේ තමයි
මම මුලින් කිව්ව මෙන්න මේ platform එකට එන්නේ. හරි මෙන්න මේ platform එකට ආවා. මෙතනින් get start කියන option එක දුන්නා. get start කියන option එක ඇතුලේ ඔයාලට පුළුවන් මේකේ registration එක වෙන්න. registration එක වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ account එක හදාගන්න. account එක හදාගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා my video කියන option එක ඇතුලේ add video කියන option එක. add video කියන option එකට යනවා. අතනින් මම එහෙම නැත්නම් Canva එකෙන් download කරගත්ත වීඩියෝ එක මම මේකට direct upload කරනවා. ඔයාලට බලන්න පුළුවන් maximum content duration එක 60 minute. එහෙම නැත්නම් පැයක වීඩියෝ එකක් මේකට upload කරන්න පුළුවන්. no issue. මෙතනින් upload කියන button එක click කරලා මම මෙතනින් එහෙම නැත්නම් අතනින් download කරගත්ත වීඩියෝ එක මම මේකට upload කරනවා. මෙතනින් ඔයාලට upload කියන option එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට අප්ලෝඩ් වෙනවා. එතකන් ඔයාලට පුළුවන් මේකේ ටයිටල් එක අපි කියමුකෝ මම මේකට මෙන්න මේ විදිහේ ටයිටල් එකක් දෙනවා. ඔයාලට කැමති නම් ඔයාලට කැමති ටයිටල් එකක් දෙන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට මම TikTok කියන ඔප්ෂන් එකත් මේක ඇතුලේ දෙනවා. TikTok කියන ඔප්ෂන් එක දුන්නා. මේ විදිහට දැන් මම මෙතනට ඔයාලට දෙන්න පුළුවන් ටැග්ස් ටික මොනවාද? ඔයා යූස් කරන ටැග් ටික. ඔයාලට කැමති මෙතනින් ටැග් ටික දෙන්න. මෙතන තියෙනවා කැටගරිය. ඔයාගේ කැටගරිය මෙතන තියෙනවද කියලා හොඳට ගිහිල්ලා බලන්න පුළුවන්. මම මෙතන pet and animal කියන ඔප්ෂන් එක දෙනවා. pet and animal කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ටික් මාක් එකක්. එහෙම නැත්නම් මෙතන අප්ලෝඩ් වෙනකන් ඉන්න වීඩියෝ එක. හරි වීඩියෝ එක අප්ලෝඩ් වුණා. වීඩියෝ එක අප්ලෝඩ් වෙනවත් එකන් ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනට agree කියන එක දීලා ඔයාලට පුළුවන් මෙතනින් add video කියන ඔප්ෂන් එක දෙන්න. add video කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ ඔයාගේ වීඩියෝ එක මේකට අප්ලෝඩ් වෙනවා. හරි වීඩියෝ එක අප්ලෝඩ් වුණා. වීඩියෝ එක අප්ලෝඩ් කරන මේ platform එක මොකද්ද? එහෙම නැත්නම් ඔයා මේකේ තව දැනගත යුතු පොඩි ටිප්ස් ටිකක් තියෙනවා. ඒ ටිප්ස් ටික දැනගන්න ඕන අනිවාර්යෙන් මේක වැඩ කරන්න නම්. ඇත්තටම මොනවාද ඒ ටිප්ස් ටික? ගැන කතා කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන online business කියන subject එක ලස්සන subject එක. මේ subject එක පුරුදු වුණාට පස්සේ genuine විදිහේ earning එකක් ඔයාලට ගන්න පුළුවන් වෙයි. online business මගේ පළවෙනි recommendation එක පටන් ගන්න YouTube channel එකක් මම කියන දේ ඔයාලට පිළිගන්න පුළුවන් පිළිනොගෙන ඉන්න පුළුවන්. ඔයාලට success වෙන්න ඕන නම් ඔයාලට පටන් ගන්න පුළුවන් YouTube channel එක. genuine විදිහේ ඔයාලට income එක generate කරන්න පුළුවන් වෙයි YouTube channel එකක් පටන් ගත්තොත්. YouTube කියන්නේ watch time 4000, subscribers 1000 සල්ලි දීලා ගන්න එක නෙමෙයි. සල්ලි දීලා ගත්තොත් සත පහක්වත් ඔයාලට YouTube එකෙන් earn කරන්න බෑ. කැමති නම් පිළිගන්න පුළුවන්. ඔයා එහෙම නැත්නම් YouTube channel එක genuine විදිහට කරන්න ඕනේ නම් ඔයාලට ලර්න් කරන්න ඕනේ නම් මෙන්න මේ මාස්ටර් කෝස් එකේ genuine විදිහට කතා කරලා තිනවා. YouTube channel එක genuine විදිහට කරන විදිහ. ඒ වගේම මගේ දෙවෙනි recommendation එක selling වල එක concept එකක් drop shipping business එක speed pack policy එක update කරනවා නියමයි. speed pack policy එකත් එක්ක genuine විදිහට drop shipping දැන් කරන්න පුළුවන්. drop shipping business එක genuine විදිහට learn කරන්න ඕනේ නම් මෙන්න මේ drop shipping master course එකේ genuine විදිහට ඒක කතා කරලා තියෙනවා. affiliate marketing ගැන කතා කරන්න ඉස්සෙල්ලා social media marketing දැනගෙන ඉන්න ඕන. social media කියන මෙන්න මේ online business එකේ platform එක social media උඩ හැදිලා තියෙන්නේ. social media marketing කියන්නේ Facebook එකකින් Instagram එකකින් එහෙම නැත්නම් Quora එකකින් Twitter එකකින් කොහොමද සල්ලි හොයන්නේ කියන දේ මෙන්න මෙතන master course එක ඇතුලේ කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි freelancer කියන්නේ business model එකක්. freelancer කෙනෙකුට වැඩ කරන්න තියෙන places තමයි 5 Upwork කියන්නේ. මෙන්න මෙතන කතා කරලා තියෙනවා freelancer කෙනෙක් වෙන්නේ කොහොමද? 5 Upwork එක genuine විදිහට වැඩ කරන්න කොහොමද? 5 Upwork එහෙම නැත්නම් freelancer skill ඕනේ. skill හදාගන්න soft skill මෙතන කතා කරලා තිනවා graphic designing කියන skill එක genuine විදිහට හදාගන්න විදිහ. ඒ වගේම මෙතන කතා කරලා තිනවා WordPress තමන්ගේ website එක තමන්ගේ blog එක තමන්ට කියලා merchant එකක් කරන්න ඕන නම් WordPress වත් දැනගෙන ඉන්න ඕනේ. මෙතන කතා කරලා තිනවා A to Z WordPress. එහෙම නැත්නම් ඔයාලට coding ඕනේ නෑ දැන් website එකක් හදන්න. WordPress තියෙනවා. ඒ කියන්නේ අපිට website එකක් හදන්න පුළුවන්. මෙතන කතා කරලා තිනවා genuine විදිහට ඒක. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහා genuine විදිහේ earning එකක් ගන්න විදිය. මෙන්න මෙතන කතා කරලා තිනවා. master courses 7ේම link එක වීඩියෝ එක description එකේ තියෙනවා. කැමති නම් learn කරන්න. මොකද earning එකක් ගැන හිතන්න එපා. learning එකක් ගැන හිතන්නේ නැත්නම් learn කරලා ඉන්න ඕන earn කරන්න නම්. කැමති නම් දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයාට ඇවිල්ලා අද අපිත් එක්ක join වෙලා මෙන්න මේ master courses වලින් learn කරන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee එන field එක මොක වුණත් guarantee කරලා මම success කරනවා. හැබැයි condition එකක් තියෙනවා. ලංකාවේ ගොඩක් කට්ටිය වැඩ කරන්න කැමති නෑ. අනිවාර්යෙන් ඔයා වැඩ කරන්න ඕනේ. ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් ඔයා online business එකක් ඇතුලේ මම guarantee කරලා stable කරනවා. කැමති නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ master courses වල link එක. ඔයාට අද ඇවිල්ලා
join වෙන්න පුළුවන්. ස්පෙෂලි ඒක ඒ විදිහට මතක් කරනවා මේ platform එකේ වැඩ කරද්දී හොඳට මතක තියාගන්න. මේ platform එකේ terms and conditions ටික genuine විදිහටම ඔයා කියවන්න. terms and condition මහා ලොකු English knowledge එකක් ඕනේ නැහැ. මේකේ තියෙන terms and conditions ටික genuine විදිහට කියවන්න. ඒ වගේම මේකේ තියෙන copyright policy එක genuine විදිහට කියවන්න. හොඳට මතක තියාගන්න ඔයා YouTube එකෙන් වීඩියෝස් ගන්නවා නම් YouTube එකේ වීඩියෝස් වලට එහෙම නැත්නම් මේ වෙද්දී කවුරු හරි copyright claim කරොත් මේ platform එක ඇතුලේ සමහර විට ඔයාගේ account එක අයින් වෙන්න පුළුවන්. හැබැයි නමුත් ඔයාලට genuine විදියට use කරන්න පුළුවන් TikTok එක. TikTok එකේ තියෙන වීඩියෝස් හරි. මම මෙතන දෙක වීඩියෝ එකක් කරන්නේ මේ වීඩියෝ එක හැදුවේ. හොඳට මතක තියාගන්න. compilation. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා TikTok එකේ තියෙනවා. මම ගිහිල්ලා ගැහුවොත් dog කියන කැටගරිය ගැහුවොත් ඕන තරම් වීඩියෝස් එනවා. මේ වීඩියෝස් දෙක තුනක් ඩවුන්ලෝඩ් කරන්න. මේ වීඩියෝස් දෙක තුනක් ඩවුන්ලෝඩ් කරලා මේක කම්පයිල් කරන්න. එහෙම නැත්නම් මේක මික්ස් කරලා එක වීඩියෝ එකක් හදන්න. වීඩියෝ එකක් හදලා මේකට අප්ලෝඩ් කරන්න. එතකොට කිසිම ඉෂුව එකක් වෙන්නේ නැහැ. එතකොට ඒ වගේම copyright policy එක බැලුවා වගේම මේකේ pay out එක මම කිව්වා. හරි. pay out එකත් ඔයා set කරගන්න. pay out එක ඔයාට ඕන විදිහට මේකේ ගියාට පස්සේ account setting වල එහෙම නැත්නම් wallet setting වල ඔයාට ගියාට පස්සේ ඔයාගේ card එක එහෙම නැත්නම් PayPal එක bank account එකට ඔයාට පුළුවන් ඔයාගේ payne account එක link කරගන්න. payne account එක ඕන කෙනෙකුට ඇවිල්ලා මේකට link කරගන්න පුළුවන්. ඒ payne account එක link කරගෙන මොකද minimum payout එක එහෙම නැත්නම් ඔයාට ගියාට පස්සේ බලන්න පුළුවන් $10 ඉඳන් minimum payout කරනවා. මේ website එක එහෙම නැත්නම් මේ platform එක පටන් ගත්ත අවදියේ තියෙන්නේ. ඔයාට ගිහිල්ලා මේක ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. මේ website එකේ නම මොකක්ද කියලා ගොඩක් කට්ටිය බලනවා ඇති. මේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේකේ earning calculation එක වගේ මේ වෙබ්සයිට් එකේ නම තමයි Feb Spot. එහෙම නැත්නම් FEBSPOT. කැමති කෙනෙකුට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන් අලුත් network එකක් විදියට genuine විදියේ ඔයාලට income එකක් ගන්න පුළුවන් වෙයි. හරියට ඇවිල්ලා වැඩ කරොත් හොඳට මතක තියාගන්න. මේකේ ඔයාලට ගිහිල්ලා බැලුවොත් earning calculation එකේ ඔයාගේ 1000 එහෙම නැත්නම් මිනිමම් රික්වයර්මන්ට් එක මේක තියෙනවා රෙෆරල් 100ක් මිනිමම් රික්වයර්මන්ට් එක මගේ මේ වීඩියෝ එකේ කිසිම රෙෆරල් ලින්ක් එකක් දාලා නැහැ. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් කිසිම රෙෆරල් ලින්ක් එකක් දාලා නැහැ. ඔයා එන්න ඔයා ගියාට පස්සේ ඔයාගේ account එකේ රෙෆරල් කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාගේ රෙෆරල් ලින්ක් එක තියෙනවා. ඔයාලා මේක රෙෆරල් 100ක් ගන්න ඕනේ මේකේ වැඩ කරලා earning එක පටන් ගන්න නම්. ඒකත් පොඩ්ඩක් කන්ඩිෂන් එකක් විදිහට මතක තියාගන්න. වැඩ කරන කෙනෙකුට genuine විදිහේ platform එකක් කැමති නම් ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. අලුතෙන් ආව platform එකක් විදිහට අලුත් දේ කලින් ඇවිල්ලා absorb කරගන්න කෙනාට win කරන්න තියෙන ප්‍රෙස් අතේ ගොඩක් වැඩි මේ field එක ඇතුලේ. ඒක ඔයා තීරණය කරන්න වැඩ කරනවද නැද්ද කියන දේ. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා. ඩිස්කවුන්ට් එක දවස් 4ක් තියෙනවා. කැමති නම් මෙන්න මේ master courses වල link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති නම් ඔයාට අද ඇවිල්ලා මෙන්න මේ master courses එකෙන් join වෙන්න පුළුවන්. ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරනවා වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් ආරාධනා කරනවා channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ වගේම Canva එකේ pro version එක available freelancer master course එකේ FB group එකේ ඒකත් ඕන කෙනෙක් ගන්න. වීඩියෝ එකේ මොන හරි නොතේරෙන තැනක් තියෙනවා නම් කමෙන්ට් කරන්න අනිවාර්යෙන් කියලා දෙන්නම්. අදට ගිහින් එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.